නෑ ඉතින් කරන්න ඕනේ මේවා ස්පීඩ් බානකොට වෙන්නේ එහෙම. නැත්තම් නෝමල් එනකොට එකක්වත් වෙන්නේ නෑ. ඒවා ඉතින් එන විදියක් නෑනේ. හරි 4 20 බානකොට 20 25 එක 20 වෙනවනේ. 40ට විතරනේ එතකොට 40න් බාන්නේ. දැන් මෙතන එහෙම නෑ ට්වින් බාන ඉඳලා දැන් 20යි 40 තමයි තියෙන්නේ නේ. තියෙන්නේ ඒ දෙක. දෙකම බාන හින්දා තමයි ඔය මේ මැදින් දෙකක් දීලා තියෙන්නේ. ඒක ඉතින් හරියටම බලලා පොඩ්ඩක් පුරුදු කෙනෙකුට තමයි දැනෙන ඒවා එකක් තියෙන්නේ. නැත්තම් ඉතින් අමතක වීම වෙනවා. මැදි ලොක් එක දාන්න කියන්නේ. එහෙම මෙහෙම වෙන්නේ නෑ. මේ සෙන්සර් එකක් මැද හයි කරලා තියෙන්නේ. එහෙම වෙන්න බැරි වෙන්න. පෙරක් කියලා සෙන්සර් අප්සෙට් වෙනවනේ. ආ. දැන් මේ වෙන දැන් සෙන්සර් තාම තියෙනවා. ඒකේ ලොක් එක වෙනවා කියම එන රවුම රවුම කෑකිලා මොකක්ද පෙත්තක් වගේ හිතෙනවා. පොඩි ඔව් පොඩි කට්ටයක් වම කැරකෙන එක විතරයි චුට්ටයි අල්ලන්නේ. ඒ අල්ලනවා ටොන් ගානක් උස්සන් එනවා ඒකෙන්. ඒ තරමට ඝනක මේ ශක්තිමත් මේ යකඩ හොඳ වාහනේ නෙමෙයි ඉතින් ඒවට වෙනම වර්ගයක් නයි ඉන්නවා. ඒ ලොක් වලට එන්නේ. නැත්නම් බොඩි ප්‍රමාණයක් නේ අල්ලන්නේ. මාමලට දවස් දෙකෙන් දෙකට අර වැඩ තියෙන ෂිෆ්ට් එක යන්නේ. ඔව් මේ මේ දවස්වල ඒ දවස් දෙකෙන් දෙකට යනවා. හරි ඔහොම තියාගන්න. ඔහොම තියන්න. තියන්න එපා මං කියනකල්. හරි දැන් තියන්න. වාහනයක් නැති වෙනකොට තමයි ඉතින් කොන්ද පොඩ්ඩක් කෙලින් කරගෙන හදාගන්න පුළුවන්. නැත්තම් ඉතින් ඔය විදිහ තමයි. ඔප්ෂන් එක ඔකම තමයි. ඔකම තමයි ඔප්ෂන් එක. වටපිට බලන්න බෑ ඔය ගානට අල්ලගෙන..